ඔව්. ඌරපොළ පැත්තේ තියෙන ලස්සන තැනක් බලන්න යන්නේ. අපි දෙන්න. හයි කියන්නේ. හයි. ඉස්සරහට ගිහින් වීඩියෝ එකට සෙට් වෙමු. ඌරපොළ කිව්වට මේ ගෝනගල් දෙනිය ඌරපොළෙන් රුවන්වැල්ල පාරේ. ඔයා ඌරපොළ පැත්තේ ඉඳලා එන කෙනෙක් නම් ගෝනගල් දෙනියෙන් මේ පාරේ හැරෙන්න ඕනේ වහරක පාරේ. වහරක පාරේ ඔයාලා මෙතනින් වමට දාලා කෙලින්ම යන්න ඕනේ ඉස්සරහට. ඒ පාරේ ඉස්සරහටම යද්දි ඔයාලට මෙන්න මේ බෝඩ් එක හම්බ වෙනවා. එතනින් මෙන්න මේ තියෙන කොන්ක්‍රීට් පාරේ ඇතුළට යන්න. ඒ පාරේ ඔයාලා කළුදිය රිසෝට් එක හම්බෙනකම් යන්න. රිසෝට් එක ඉස්සරහින්ම තියෙන කොන්ක්‍රීට් පාරේ ගියාම තමයි අද අපි යන ලොකේෂන් එක ඔයාලට හම්බෙන්නේ. අපිට එද්දි පාර පොඩ්ඩක් වැරදුනා. පාර දැන් හොයාගෙන මේ ආවේ. මේ පාරේ යන්න නම් ටිකක් අමාරුයි වාහනයකින්. ඒ කියන්නේ කාර් එකකින් ත්‍රී වීල් එකකින් වගේ නම් යන්න අමාරුයි. බයික් එකේ නම් අවුල. කොහොම හරි අපි තැනට ආවා. මෙතන ටිකක් පල්ලෙහාට බැහැ ගන්න ඕනේ දැන්. මෙතන නාන්න තැන් දෙක තුනක්ම තියෙනවා. පල්ලෙහා තැන් වල ගොඩක් කට්ටිය ඉන්නවා. අපි මේ පුළුවන් උඩම තැනට ආවා. අපි දෙන්න දැන් තැනට ඇවිත් ඉන්නේ. ඉතින් ඔයාලට පෙන්නන්නම් තැන කොහොමද කියලා. මං අඳුරන මාළු ඔක්කොම ඉන්නේ මෙතන. ඇත්තට? අද මේ දොලේ වතුර ටිකක් අඩුයි. වෙනද නම් ඇත්තටම අපි කලිනුත් මෙහෙට ඇවිත් තියෙනවා. එදා නම් වතුර ටිකක් වැඩිපුර තිබ්බ. අද මේකේ වතුර අඩුයි. හැබැයි වතුර මාර පැහැදිලි. වතුර මාර පිරිසිදුයි. මේ ඔයාලට බිම පේනවනේ. මේ වතුර මාර පැහැදිලි. ඔයාට මොකද හිතෙන්නේ අපේ චාරිකාව ගැන? ඈ? මොකද්ද? ඉතින් යාළුවනේ අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඉතින් අපි ආවා නෑවා විනෝද වුණා පොඩ්ඩක් නිවාඩු දවසේ. ඉතින් ඒක තමයි ඔයාලත් එක්ක බෙදාගත්තේ. ඉතින් මේ වගේ වීඩියෝ ආයෙත් බලන්න, ආයෙමත් බලන්න අපි ෆලෝ කරලා තියාගන්න. වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ජයෙන් ජයම වෙන්න ඕනේ.